අලුතින්ම iPhone එකක් ගත්ත ගමන් කවදාකවත් මේ මෝඩ වැඩේ නම් කරන්න එපා. iPhone එකක් ගත්ත ගමන් ගොඩක් දෙනෙක් මුලින්ම කරන වැඩේ තමයි කැමරා එක ප්‍රොටෙක්ට් කරගන්නේ කියලා හිතාගෙන චීප් කැමරා ප්‍රොටෙක්ටර් එකක් ගහන එක. මේක මෝඩ වැඩක් වෙන්නේ ඇයි කියලා මම දැන් කියලා දෙන්නම්. iPhone වල කැමරා ලෙන්සස් ස්ක්‍රැච් කරන්න බ්‍රේක් කරන්න අපි හිතනවට වඩා ගොඩක් අමාරුයි. මොකද iPhone වල මේ ලෙන්සස් හදලා තියෙන්නේ සෆයර් ක්‍රිස්ටල් කියන මැටීරියල් එකේ. ඒක නිසා ගොඩක් මෙටල් වගේම වෙනත් දේවල් වලින් මේ ලෙන්සස් ස්ක්‍රැච් කරන්න බෑ. ඒ වුණාට අපි මේකට ගහන චීප් ලෙන්ස් ප්‍රොටෙක්ටර් හදලා තියෙන්නේ ඒ වගේ හයි ක්වොලිටි මැටීරියල්ස් වලින් නෙමෙයි. ඒක නිසා මේ වගේ ලෙන්ස් වලින් ගහන ෆොටෝස් වීඩියෝස් ඔරිජිනල් ලෙන්ස් එකේ තියෙන ක්වොලිටි එකෙන් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ නෑ. ඔයා කැමතිද ලොකු ගාණක් දීලා iPhone එකක් අරන් ලෝ ක්වොලිටි ෆොටෝස් වීඩියෝස් ෂූට් කරන්න? හැබැයි ඔයාගේ කැමරා ලෙන්ස් එක ස්ක්‍රැච් කරන්න පුළුවන් දේවල් දෙකක් තියෙනවා. මේක කරන්න පුළුවන් වැලි වලටයි ඩයමන්ඩ්ස් වලටයි. මේ දේවල් දෙකෙන් නම් ඔයාගේ කැමරා ලෙන්ස් එක පරිස්සම් කරගන්න. ඒත් මං නම් හිතන්නේ ඔයා ඔයාගේ සාක්කුවේ වැලි හරි ඩයමන්ඩ් හරි දාගෙන යාවි කියලා. මේ චීප් ප්‍රොටෙක්ටර්ස් වෙනුවට ඔයාට පුළුවන් කැමරා එකට හොඳ ප්‍රොටෙක්ෂන් එකක් තියෙන හයි ක්වොලිටි බැක් කවර් එකක් යූස් කරන්න. ඔයා මේ වෙද්දිත් ලෙන්ස් ප්‍රොටෙක්ටර් එකක් යූස් කරනවා නම් මං මේ කියපු දේවල් එක්ක ඒ දේ ගැන දෙපාරක් හිතලා බලන්න.